පෙන්නන්න එන්නකෝ. කොච්චි කැල්ලක් බිම වැටිලා. කොච්චි කැල්ලක් බිම වැටිලා නේ. කොච්චි කැල්ලක් බිම වැටිලා. කොච්චි කැල්ලක් බිම වැටිලා පෙන්නන්න එන්න. මං දැන් මොකද්ද කර කර ඉන්නේ? වැඩක්. එතකොට? කොච්චි කෑල්ල පෙන්නන්න එන්නකෝ. ඉතින් මං වැඩක් නේ. කොච්චි කෑල්ල පෙන්නන්නේ? කොච්චි කෑල්ල පෙන්නලා හරියන්නේ නෑ මං වැඩක් නේ. ඇයි කොච්චි කෑල්ල බිම වැටිලා චොප්ප වෙලා තියෙන්නේ? ඉතින් දැන් මං මේ වැඩේ දාලා එන්න ඕනද ඒකට? වැඩේ දාලා ආයේ අපි කරමු ඒක බලලා. ඒක තියලා අපි ඒක බලලා ඒ ආයේ වැඩ කරමු. මේක බලලා ආයේ වැඩේ කරමු. ඔව්. මං පව් නෑ. ඇයි? පෙන්නන්න කොච්චි කෑල්ල. ඉතින් මගේ වැඩේට බාධා ඉන්නේ ඔය කරන වැඩේ. බාධා වුණාට කමක් නෑ. ඇයි? ආයේ කරන්න පුළුවන් ඒ වැඩේ. එහෙමද? ඔව්. එයාට මං පව් නෑ නේ. ඉතින් මට මගේ වැඩවලට බාධා ඉන්නේ. බාධා වුණාට ලොකු උසයක් යයි. ලොකු උසයක් යයි. ඒ කියන්නේ ලොකු උසයක් යයි කියන්නේ? ඒ මෙහෙම දිගට යයි. එතකොට මොනවද වෙන්නේ මෙහෙම දිගට ගියම? දිගට ගියාම ඉතින් මට වෙලා මදි වෙනවා වැඩ ටික ඉවර කරගන්න. ඇයි ඒ? ඉතින් ඔයා බාධා කරනවනේ ඇවිල්ලා විටින් විට. ඉතින් බාධා කරාට මම බාධා කරන්නේ නෑ. දැන් කිව්වේ දැන් ඔය මොකද බලන්න යන්න එන්නේ කියලා බාධා කරන්නේ. කොච්චි කෑල්ලක් බිම වැටිලා. හරි ඉතින් දැන් ඒක බලන්න යන්න ගියාම මගේ වෙලාව එතන නාස්ති වෙනවනේ. ඇයි කොල්ලෝ ටික හුළඟට යනවද? ඒකනේ ඒවා හුළඟට ගියොත් මං ආය අහුලන්නත් ඕන මං දන්නෙත් නෑ. මම දන්නවා අහුලන්න ඔක්කොම ටික. ඔයා අහුලලා දෙනවද එතකොට? ඔව්. අහුලාලා මෙහෙ තියලා මෙහෙ තියලා මෙහෙ තියලා මෙහෙ තියලා ඔක්කොම ඔයාට වැඩ ටික කරන්න පුළුවන්. ඔයා මට වැඩ ටික කරලා දෙනවද? ඔව්. කරන්න දන්නවද වැඩ ටික? ඔව්. මොනවද වැඩ? වැඩ තියෙන්නේ ඒ අකුරු ලියන්න කරන්න මේ ඒ අකුර කරන්නයි බී අකුර කරන්නයි බී අකුර කරන්නයි මම දෙනවා. ඔයාගේ වගේ අකුරු ලියන වැඩ නේ මට තියෙන ඊට වඩා ටිකක් ලොකු වැඩ තියෙන්නේ. ඔයාලාට ලොකු වැඩ තියෙනවට අපිට පොඩි වැඩනේ තියෙන්නේ. ඉතින් මට ලොකු වැඩනේ තියෙන්නේ මං මගේ ලොකු වැඩ ටික ඉවර කරගන්න එපා. මම ඉතින් පොඩි වැඩ ටික ඉවර කරගන්න එපා. ඉතින් ඔයාගේ ලොකු වැඩ තමා මට කරන්න බැරි. ඒකනේ ඔයාට දැන් මගේ ලොකු වැඩ කරන්න බෑනේ. මම පොඩි නිසා මේ වැඩ කරන්න බෑ ඔයාගේ. ඒකනේ එතකොට දැන් මං මගේ වැඩ කරගන්න ඕනේ. ඔව් මෙහෙම අල්ලන්න බෑනේ. ඒව අල්ලන්න එපා, ඒව අල්ලන්න එපා. ඒ අල්ලලා කරදර කරන්න එපා. දැන් අල්ලන්න එපා කොනේ ඒවා. ලියන්න අතේ. අතේ ලියන්න. අතේ ලියලා හරියන්නේ නෑ දැන් මට වැඩ තියෙනවනේ. එන්න කොච්චි කෑල්ල පෙන්නන්නකම්. අයියෝ. කොච්චි කෑල්ල පෙන්නන්න එන්න. ඔව්. මේ කොච්චි කෑල්ල බිම වැටිලා. හරි හරි දැක්කා. බිම වැටිලා. ගිහින් ඔයා අහුල ගන්න. ඇයි ඒ? සැරනේ. මම ඇල්ලුවහම අරගෙන ආවට පස්සේ ඇහැ ඇහුලහම ඇහැ අත ගෑවහම සැරෑනේ. මං යනවනේ මට වැඩ තියෙනවා..